තියෙන ලස්සනම ෆ්ලෑෂ් වර්ග ටිකක් තමයි ඔයාලට පෙන්නන්නේ. ඉතින් සමහර වර්ග තියෙනවා ගන්න බැරි වුණත් දැක්කත් හිතම පිරෙන. ඉතින් සමහර වර්ග තියෙනවා ඇත්තටම අපිට වුණත් කොච්චර දැක්කත් ඇතිවීමක් නැහැ. ළඟ තිබුණත් ඇතිවීමක් නෑ. මාර ලස්සනයි. ඉතින් මේත් එහෙම ගොඩාක් ලස්සන. මෙයාගේ මල බලන්න. මේ තියෙන්නේ මල. අතෙන් එකයි මල මාර ලස්සනයි. ඉතින් මං පෙන්නන්නම් මගේ කලෙක්ෂන් එකේ තියෙන මාරම ලස්සන වර්ග කීපයක් විතරක්. ඉතින් මේ තියෙන ෆ්ලෑෂ් පෙන්නන්න නැතුව මට ඉතින් ටිකක් විශේෂ ලස්සන පේන මල් ටිකක් ඔයාලට පෙන්නන්නම්. මෙයත් එහෙමයි. මෙයත් ඔන්න මාරම ලස්සන වර්ගයක් පර්පල් එකක්. මේ ඔක්කොම ෆ්ලෑෂ් තමයි දිගටම තියෙන්නේ. ඒ අතරින් ඉතින් මං මේ විදිහට බොහොම ටිකක් ඔයාලට පෙන්නන්නම් කියලා තමයි අද ආවේ. එකිනෙකට එකිනෙකට ඔක්කොම පෙන්නන්න අපහසු නිසා.